समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्तदं धम्मश्रवणकालो अयं प्रदन्ता धम्मश्रवणकालो अयं प्रदन्ता धम्मश्रवणकालो अयं प्रदन्ता नमो तस्य भगवतो अरहतो सम्मा सम्बुद्धस्य नमो तस्य भगवतो अरहतो सम्मा सम्बुद्धस्य नमो तस्य भगवतो अरहतो सम्मा सम्बुद्धस्य सब्देहि इमेहि तेहि मनातेहि नाना भावो विना भावोति अभिन्नं पच्च व्यक्तितब्बन्ति। श्रद्धावंत कारुणिक पिनवत्नी දැන් හැමදෙනාම සූදානම් වෙන්නේ ධර්ම ශ්‍රවණය කරන්න. අද ඓතිහාසික අලුත් නුවර ශ්‍රී ගඩිමුණ්ඩ දේවාලයේ මේ දේවාල පරිශ්‍රයකටයි මේ ධර්ම දේශනාව මෙලෙසින් පවත්වන්නේ. මේ පවත්වන ධර්ම දේශනාව බෞද්ධ රූපවාහිනී මාධ්‍ය ඔස්සේ විකාශනය කිරීමට නියමිතව තිබෙනවා. අද මේ උතුම් පින්කමේ දායකත්වයෙන් ගැන කටයුතු කරන්නේ මාවනැල්ල අලුත් නුවර අංක 136 නිවසේහි පදිංචි සේපාලිකා රංජනී දසනායක මහත්මනිය සහ දරුවන් ඒක රාශිය වෙලා විශේෂයෙන්ම අලුත් නුවර ශ්‍රී ගඩිමුණ්ඩ දේවතා බණ්ඩාර දෙවිඳුන්ට පින් අනුමෝදන් කිරීමේ උදාර බලාපොරොත්තු ඇතුව මේ පින්කම සංවිධානය වෙනවා. අලුත් නුවර ශ්‍රී ගඩිමුණ්ඩ දේවතා බණ්ඩාර දේවාලයේ සේවා භාර දම්ශ්‍රී බණ්ඩාර කරුණාරත්න මහත්මයා ප්‍රමුඛ කාර්ය මණ්ඩලයක් ඒක රාශිය වෙලා මේ පින්කම මෙලෙසින් සිද්ධ කරන්නේ. විශේෂයෙන්ම රංජනී දස්නායක මහත්මනිය ප්‍රධාන පවුලේ පින්වතුන් බලාපොරොත්තු වෙනවා. වීදියේ ගෙදර කුංචි බණ්ඩා පියාණන්, රාම්මණිකේ විසානායක මෑණියන්, රාජා කරුණාරත්න පියාණන්, එල්.බී. දසනායක පියාණන්, අනුලා දසනායක මෑණියන්, ශ්‍රීකාන්ත දසනායක සොහොයුරාණන් කියන මේ පරලෝසප ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමට එක්කම දේශකයන්න් වහන්සේ වන අපට නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන අතර බෞද්ධ මාධ්‍යාලයේ නිර්මාතෘ පූජනීය දරණගම කුසල ධම්ම ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුව දිගාසිරි ප්‍රාර්ථනා කරන්න. මෙම වැඩසටහනට සවන් දෙන රටවාසී ලෝකවාසී සෑම දෙනාටම ආශිර්වාද කරන්න. මෙම වැඩසටහන සාර්ථක කර ගැනීමට නන් අයුරින් සහාය දැක්වූ හැම දෙනාටම ආශිර්වාද කරන්නට බලාපොරොත්තු වෙනවා. ඉතින් දායකත්වයේ දරන පින්වත් ඒ හැම දෙනාගේම සිතැඟි සිතුම් පැතුම් බලාපොරොත්තු ප්‍රාර්ථනා එලෙසින් ඉෂ්ට වේවා කියලා අපි පළමුවෙන්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා.
අද මේ ධර්ම දේශනාව සඳහා වැඩම කරන්නට කියලා අපට ආරාධනා කළේ අපේ සමීපතම දායක මහත්මයෙක් වන ඒ සම්බුද්ධ ශාසනයේ සුවිශාල අනුග්‍රහයක් ලැබව කටයුතු කරන අපේ පින්වත් රංජිත් කරුණාරත්න මැතිතුමන් සහ රොයිනි කරුණාරත්න මෑණියන් ප්‍රධාන පින්වතුන් අද ඒ ඇත්තනොත් මේ අවස්ථාවට සම්බන්ධ වෙලා මේ වටිනා පින්කම මෙලෙසින් සිදු කරන්නේ. ඉතින් අද ධර්ම දේශනාව සඳහා මේ ඇත්තන්ට කියලා දෙන්නේ මොකක්ද කියලා කල්පනා කරද්දී මට හිතුණා මෙහෙම දෙයක් කිව්වොත් හොඳයි කියලා. සාමාන්‍යයෙන් අපි ගොඩාක් වෙලාවට දේවාල ළඟට ඇවිල්ලා දෙවියන් ළඟට ඇවිල්ලා කරන දෙයක් නේ ඉල්ලන එක නේද? යාඥා කරලා ඉල්ලන එක. මට හිතුණා අද කියලා දෙන්න ඕනේ කියලා අතහරින්න. අතහැරීමේ වටිනාකම කියලා දුන්නොත් හොඳයි කියලා. දෙවියන් ඔබට අනුකම්පාවෙන් ඔබට සවන් දීලා ඔබ කෙරෙහි පිහිට වෙනවා ඒකාන්තයි. දෙවියන් ඔබ කෙරෙහි ආකර්ෂණය කරගන්න නම් ඔබ තුළ ගුණ ධර්ම දියුණු කරගත යුතුයි. අන්න එහෙම ගුණ ධර්මයක් නැති අයට දෙවියන් ආකර්ෂණය වෙන්නේ නැහැ. එනිසා දෙවියන් පවා ආකර්ෂණීය විය හැකි දෙයක් හැටියට අපහැරීම ඔබ විසින් පුරුදු කළ යුතු වෙනවා. එනිසා මේ අපහැරීමේ තියෙන වටිනාකම ගැන මම කරුණු ටිකක් අද කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. බොහෝ දෙනා දෙවියන්ගේ පිහිට බලාපොරොත්තු වෙනවා. ඒ පිහිට බලාපොරොත්තු වන්නේ හැබැයි දෙවියන් විසිලකින් සතුටු කිරීමෙන් නෙවෙයි. දැන් මේ අද දායකත්වයේ දරන පින්තුන් දෙවියන් විසිලකින් සතුටු කිරීමක් කරනවා. බලා සිටින දෙවියන් වැඩිමුණ්ඩ දේවතාවුන් ඒ වගේම අනිකුත් දෙවියන් සම්මය දෘෂ්ටික දෙවියන් බලා ඉඳලා සාදුකාර දීලා පින් අනුමෝදන් විය හැකි වටිනා පින්කමකුයි මේ සිද්ධ කරන්නේ. මෙයයි නියම විදිහට දෙවියන් සතුටු කරන ක්‍රමය. එන්වත්නි දවසක් දිව්‍ය ලෝකේ මාතලේ කියන දිව්‍ය පුත්‍රයා. මාතලේ කියලා කියන්නේ ශක්‍ර දෙවියන්ගේ සක්දේව රජුන්ගේ ප්‍රධානාචාර්යවරයා. ප්‍රධානාචාර්යවරයා කියන්නේ වියතුරු මහත්මයා. ශක්‍ර දෙවියන්ගේ රයිව මහත්මයා දකින්නවා මොකද්ද? ශක්‍ර දෙවියන්ගේ සක්දේව රජු මනුෂ්‍ය ලෝකේ දිහාට හැරෙන පසඟ පිහිටවල ගෞරවයෙන් වැඳගෙන ඉන්නවා. සක්දේවි රජු කියන්නේ දිව්‍ය ලෝක දෙකකට අධිපතිය. දෙදෙව් ලෝකට අධිපති. මොකද දිව්‍ය ලෝක දෙක? චාතුර් මහරජිකේ සහ තාවතින්ස කියන දිව්‍ය ලෝක දෙකටම ප්‍රධානම තමයි සක්දේව රජු කියන්නේ. ඉතින් මෙන්න මේ ශක්‍ර දේවේන්ද්‍රයන් මනුෂ්‍ය ලෝකේ දිහාට හැරිලා වැඳගෙන ඉන්නව දැක්කම ගෞරවයෙන් මේ මාතලේ හරියට පුදුම වුණා. මොකද මනුෂ්‍ය ලෝකේ ඉන්න මිනිස්සු සාමාන්‍යයෙන් පුරුදු වෙලා ඉන්නේ දෙවියන්ට වදින්න ගරු කරන්නේ. එහෙව් එකේ දෙවියන්ගේ රජු ශක්‍ර දේවේන්ද්‍රයා මනුෂ්‍ය ලෝකයේ හැදිලා වැඳගෙන ඉන්නවා. පුදුමින් වගේ ගිහිල්ලා මාතලී විමසනවා ස්වාමීනි මනුෂ්‍ය ලෝකයේ ඉන්න ගොඩක් මිනිස්සු
ඔබ වහන්සේට වඳිනවා. එසේ තිබියදී ඔබ වහන්සේ කාටද මේ විදිහට ගෞරවයෙන් වැඩගෙන ඉන්නේ කියලා. එවිනාවේදී ශක්‍ර දේවේන්ද්‍රයා ප්‍රකාශ කරනවා යේ ගහත්තා පුඤ්ඤකරා සීලවන්තෝ උපාසකා ධම්මේන දාරං පෝසෙන්ති තේ නමස්සාමි මාතලී මේ මනුෂ්‍ය ලෝකේ ඉන්න ගහත්තා ගිහියෝ කියලා જાතියක්. මොන වගේ ගිහියෝද? පුඤ්ඤකරා පින් කරන ගිහියෝ જાතියක් ඉන්නවා. දන් දෙන ගිහියෝ, සිල් සමාදන් වෙන ගිහියෝ, භාවනා කරන ගිහියෝ, වෙනත් ආගමික සේවාවන් සිදු කරන උදේ හවස දෙවියන් බුදුන් වදින ගිහියෝ සිටිනවා. පුඤ්ඤකරා කියලා ඒකයි. ඒ ගිහියෝ පින් කරනවා වගේම සීලවන්තෝ, හරිම සිල්වන්තයි. සමහර පින් කරන අය සිල්වත් නැහැ. දන් දුන්නට සීලයක් නැහැ. වෙනත් පරිත්‍යාගයන් සිදු කළාට සීලයක් නැහැ. නමුත් හොඳට සිල්වන්තව දන් දෙන ගිහියෝ සිටිනවා. නිත්‍ය සීලය හැටියට පන්සිල් හොඳට රකින්න. ඒ වගේම පොය දවසට අටසිල් දසසිල් ආදී රකින්න ගිහියෝ සිටිනවා. ඒ ගිහියෝ එපමණකින් නවතින්නේ නැහැ. උපාසකා තුනුරුවන් උපාසනය කරනවා. බුද්ධ ධම්ම සංඝ කියන පෙරවන්ට ඉතාම ගෞරවයෙන් සැලකනවා, ගරු කරනවා. ඒ විතරකුත් නෙවෙයි. ධම්මේන දාරං පෝෂෙන්ති. අමුදරුවන් හොඳට පෝෂණය කරනවා. දන් දීදී වෙනත් පින්කම් කර ඉන්න සමහරු ගෙවල් දොරවල් වල තියෙන අඩුපාඩු වල බලන්න නැති වෙන්න පුළුවන්. නමුත් මේ වදින් බෙදුම් ලබන්න සුදුසු ගිහියෝ මොන වගේ අයද? දන් දෙනවා වගේම, සිල් සමාදන් වෙනවා වගේම, තුනුරුවන්ට ලැබී ආවදිනවා වගේම, gedara dore ඉන්න නෝනට මහත්යට ඕනෝන්ට හිතුවේ යුතුයකම් නොපිරිහෙලා ඉටු කරනවා. අම්මල තාත්තල විදිහට දරුවන්ට තමන්ගේ හිතුවේ යුතුයකම් නොපිරිහෙලා ඉටු කරනවා. දරුවෝ විදිහට අම්මට තාත්තට ඉටු වෙන්න ඕන යුතුයකම්, වැඩිහිටියන්ට ඉටු වෙන්න ඕන යුතුයකම් නොපිරිහෙලා ඉටු කරනවා. අන්න ඒ වාගේ අමුදරුවන් ධර්මානුකූලව හරි හම්බ කරන දෙය පදනම් කරගෙන රැක බලා ගන්න ඉදිරි සිටිනවා. තේ නමස්සාමි මාතලි මම අද්දික නලද කියලා ගෞරවයෙන් වැඳ නමස්කාර කරන්නේ අන්න ඒ අයටයි කියලා කිව්වා. ඒ අයට මගේ ඇල්ම බැල්ම රැකවරණය නිරායාසින්ම වෙනවා කිව්වා. එහෙනම් ඔබ දෙවියන්ගේ ආශිර්වාදය ලබා ගන්නට නම්, දෙවියන්ගෙන් පිහිට ලබන්නට නම්, දෙවියන් කැමති වන විදිහට ඔබේ ජීවිතය ධර්මානුකූල කරගත යුතුමයි. ඒ ධර්මානුකූල ජීවිතයේ ප්‍රතිපදාව තුළ ඔබ විසින් පුරුදු කළ යුතු ඊටාම වටිනා ගුණාංගයක් තමයි අත්හැරීම කියලා කියන්නේ. එනිසා අද ධර්ම දේශනාවේ මාතෘකාව අත්හැරීමයි. පින්වත්නි, මේ අත්හැරීම පිළිබඳව කරුණු ටිකක් කියන්න කලින් අද මම මාතෘකාව වශයෙන් ප්‍රකාශ කරපු ගාථා පාඩේ සරල අදහස හිතට ගන්න උත්සාහවත් වෙමු. සබ්බේහි ඉමේහි පියේහි මනාපේහි නානා භාවෝ විනා භාවෝති අවින්නම් පච්ච වෙක්ති තත්තා. මෙතන අවධාරණයෙන් ප්‍රකාශන වන වචනයක් තියෙනවා. ඒ තමයි අභින්හං පච්ච වෙක්ති තත්තා. අභින්හ කියලා කියන්නේ නිතරම කියන එකයි.
පච්චවෙක්කිතබ්බං කියන්නේ පුරුදු කරන්න ඕන. මෙනෙහි කරන්න ඕන. කල්පනා කරන්න ඕන. හොඳට නුවණින් කල්පනා කරලා බල කරන්න ඕන. මොකද්ද නිතරම මෙනෙහි කරන්න ඕන, හිතන්න ඕන, නුවණින් කල්පනා කරන්න ඕන. සබ්බේහි ඉමේහි පියේහි මනාපේහි. මේ ලෝකයේ තියෙනවා අපි ජීවත් වෙන අපි ප්‍රිය කරන අපි හිත ඇදිලා යන දේවල්. අපි යමක් ප්‍රිය කරාම තමයි ප්‍රිය කරොත් තමයි අපේ හිත ඒකට ඇදෙන්නේ. ඕනෑම දෙයකට පුද්ගලයෙකුට වෙන්න පුළුවන්. පුද්ගලයෙකුට ප්‍රිය භාවයක් ඉපදුනොත් අපේ හිත ඇදිලා යනවා. ඒ වගේම මලකට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආග්‍රහණය කරන සුවඳකට වෙන්න පුළුවන්. කටට ගන්න කෑමකට රසකට වෙන්න පුළුවන්. ඒක ප්‍රිය කළාම ප්‍රිය නම් ඊට පස්සේ මනාපය ඇති වෙනවා. මනාප කියන වචනේ තේරුම හිත ඇදලා ගන්නවා කියන එක. දැන් හිත ඇදලා ගියාමනේ මනාප වෙන්නේ නේද? දැන් හිත ඇදලා ගියාම වැඩි වුණාමනේ මනාප තුනම ගහන්නේ ඡන්ද කාලේ. එක්කෙනාටම අන්න ඒ වාගේ මනාප කියලා කියන්නේ හිත ඇදලා යන දේවල් තියෙනවා. අපි ප්‍රිය කරන අපේ හිත ඇදලා යන බොහෝම සුබදායි දේවල් මේ ලෝකේ තියෙනවා. ඒවා ඇහැට පේන ලක්ෂණ රූප වෙන්න පුළුවන්. කනට ඇහෙන මිහිරි හඬ වෙන්න පුළුවන්. නහයට දැනෙන සුවඳක් විය හැකියි. ඒ වගේම දිවට දැනෙන හොඳ රසක් විය හැකියි. ඊළඟට කයට දැනෙන ස්පර්ශයක් විය හැකියි. ඒ කයට දැනෙන ස්පර්ශය සම්බන්ධ කරගත්තොත් එය ඔබ බොහෝම ප්‍රිය කරන ඇඳුමක් විය හැකියි. ආභරණයක් විය හැකියි. යානයක් වාහනයක් විය හැකියි. ගියක් දොරක් ඉදමක් විය හැකියි. වෙනත් භෞතික වස්තුවක් විය හැකියි. මෙන්න මේ වාගේ සියලු දේවල් වලින් කවදා හරි දවසක විනාභාවෝ වෙන් වෙන්න වෙනවා කියන එක අභින්හම් පච්චවේක්කිතබ්බං නිතර හිතන්න ඕන. මේ ප්‍රියමනාප වූ දේවල් හැමදාම පවතින්නේ නැහැ. නානා භාවෝ ඒවා විවිධත්වයකට වෙනසකට ලක් වෙනවා කියලා නිතරම හිතන්න ඕන. එහෙම හිතන්නේ ඇයි? එහෙම හිතන්නේ අනේ මේක වෙනස් වෙනවනේ නිසා ඕනේ නැහැ කියලා නිකම්ම ඉන්නේ නෙමෙයි. මේ වෙනස් වෙන නිසා මේ මොකක්වත් මට එපා කියලා නිකන් ඉන්න බෑ. ඇහැට පේන රූප වෙනස් වෙනවා ඒ නිසා මට එපා කියලා රූප බලන්න නැතුව අපිට ඉන්න බෑ. කනට ඇහෙන ශබ්ද සියල්ල වෙනස් වෙනවා කියලා හිතන නිසා මම කිසිම සද්දයක් අහන්නේ නැහැ කියලා ඉන්න බෑ. දිවට දැනෙන රස සියල්ල වෙනස් වෙනවා කියලා හිතන කිසිම දෙයක් අහන්න නැතුව ඉන්න බෑ. එහෙනම් බුදුහාමුදුරුවෝ මොකද්ද මේ අපිට දේශනා කරන්නේ? බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ ඔබ ඇහැට පේන රූප බලන්න, කනට ඇහෙන ශබ්ද අහන්න, නහයට දැනෙන ගඳ සුවඳ ආග්‍රහණය කරන්න, දිවට දැනෙන රස විඳින්න, කයට දැනෙන ස්පර්ශ විඳින්න. හැබැයි අනවශ්‍ය විදිහට ඇලෙන්නේ නැතුව. ඒවා නැතුව බෑ කියන හැඟීම ඇති කරගන්නේ නැතුව. ඒවා තියෙන නිසා පරිහරණය කරනවා. අතහරින්න වෙලාවක් ආවොත් අතහරිනවා. අන්නේ ඒ අතහැරීමේ නුවණින් පරිහරණය කරන්නේ. ඒකට ධර්මයේ කියනවා නිස්සරණ පඤ්ඤෝ පරිගුණ්‍යති කියලා. අතහරින්න සූදානමින් පරිහරණය කරනවා. එහෙම අතහරින්න සූදානමින් පරිහරණය කරාම ඔබට දුකක් නැහැ. දැන් සරල උදාහරණයක් ගත්තොත් දැන් මෙතන බොහෝ දෙනා බණ අහන්න ආවම පුටුවක වාඩි වුණා. පුටුව තියෙන නිසා වාඩි වුණා. වාඩි වෙලා බණ අහනවා. හැබැයි ඔබ පුටුවේ වාඩි වෙනකොටම දන්නවා මේ පුටුවේ මම වාඩි වෙනවා. හැබැයි
බණ ඉවර වුණාට පස්සේ නැගිටලා යනකොට පුටුව තියලා යනවා. එතකොට බණ ඉවර වෙලා නැගිටලා යනකොට පුටුව තියලා යන වෙලාවේදී ඔබට දුකක් නැහැ. ඇයි? කොහොමද පුටුවේ වාඩි වුණේම නැගිටලා පුටුවෙන් අයින් වෙලා පුටුව තියලා යනවා කියන දැනුම නිසා. පුටුවේ වාඩි වෙලා ඉන්න වෙලාවේ මේ පුටුව හොඳයි එළියට ගෙදර ගෙනියන්න පුළුවන් කියලා හිතුවා. ඇල්ලුනොත් අන්න එතෙන්දී එහෙම ඇදිලා තියෙන වෙලාවේ ගෙනිය ගන්න බැරි වුණොත් ඒකත් දුකයි. එහෙනම් ඔබ තේරුම් ගත යුතු දේ තමයි කුමක්ද? ඔබට කර්මානුරූපව යමක් ලැබිලා තියෙනවා නම් ඒ ලැබුණ දේ ඔබ නිර්ලෝභීව පරිහරණය කරන්න. ලෝභකමින් ඉන්නේ නැතුව ඒක හොඳට භුක්ති විඳින්න. ඒවා භුක්ති විඳින ගමනේ පරිහරණය කරන ගමනේම අතහරින්න වෙනවා කියන එකක් දැනගන්න. එහෙම දැනගෙන ඉන්න වෙලාවේ අතහරින්න වුණොත් දුකක් නැතුව අතහරින්න පුළුවන්. අන්නේ මානසිකත්වය ඔබ ඇතත් නැතත් ඇති කරගෙන තිබීම වැදගත් වෙනවා. ඔබට යමක් තිබුණත් නැතත් ඒ මානසිකත්වය ඔබ හැමතිස්සෙම තියෙන වටිනවා. ඉතින් පින්වත්නි මෙහිම තත්වයක් නම් අපිට තියෙන්නේ. අපි ප්‍රිය කරන මනාපය ඇති වෙන අපි කැමති වෙන දේවල් වෙනස් වෙනවා නම් අතහරින්න වෙනවා නම් ඇයි අපි ඒකට මුහුණ දෙන්නේ නැත්තේ? ඇයි අපි ඒකට සූදානම් වෙන්නේ නැත්තේ? ඒ නිසා අතහරින්න වෙන දේවල් අතහැර යන්න ඔබ සූදානම් වේ යුතුයි. ඒ සඳහා අතහරින්න පුරුදු වෙන්න. දැන් ඉංග්‍රීසියේ වචන දෙකක් තියෙනවා. giving සහ giving up කියලා. give සහ give up කියලා. දැන් ඒ වචන දෙකේ අදහස් දෙකක් තියෙනවා. give කියලා කියන්නේ දෙනවා කියන එකයි. give up කියලා කියන්නේ අතහරිනවා කියන එකයි. දෙනවා සහ අතහරිනවා කියන්නේ දෙකක්. දීමයි අතහැරීමයි දෙකක්. තව විදිහකින් කියවොත් දානයයි පරිත්‍යාගයයි. දානයයි පරිත්‍යාගයයි කියන්නේ දෙකක්. මොකද්ද වෙනස? දැන් කෙනෙකුට පින්වත්නි දානය කියලා කියපු ගමන් හරි ගෞරවණීය හැඟීමක් එනවා. භික්ෂුන් වහන්සේලා වඩම්මල දෙන දාන, දෙවියන් උදෙසා දෙන දාන, පූජනීය අය වෙනුවෙන් දෙන දාන නිසා ඒ අය කල්පනා කරනවා දානය තමයි නිවන් දකින්න තියෙන ප්‍රධානම ක්‍රමය. දානය තමයි ප්‍රමුඛ අතහැරීම පරිත්‍යාගය නොවේ කියලා. නමුත් පින්වත්නි දානයයි පරිත්‍යාගයයි කියන දෙක ගත්තොත් ප්‍රමුඛ වෙන්නේ පරිත්‍යාගයයි. පරිත්‍යාගය කියන වචනේ තේරුම පහමුලින්ම අතහරිනවා කියන්නේ. දානයෙන් කරන්නේ අතහැරීමක්, පරිත්‍යාගයෙන් කරන්නේ අතහැරීමක්. හැබැයි දානය කියලා කියන්නේ අතහැරීමේ ප්‍රාරම්භක අවස්ථාව, මූලික අවස්ථාව. දානය කියන්නේ අතහැරීමේ මූලික අවස්ථාව නිසා තමයි බුදුරජාණන් වහන්සේ දානය හැමතැනම අංක 1ට දාලා තියෙනවා. දානය ප්‍රධාන නිසා නෙවෙයි, සරල නිසා. දැන් බලන්න ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියාවන් ගත්තොත් ඉස්සෙල්ලම තියෙන්නේ දාන සීල භාවනා. සතර සංග්‍රහ වස්තු ගත්තොත් දානය ප්‍රිය වචනේ සමානාත්මක අර්ථයක් වෙනවා. දසරාණි ධර්ම ගත්තොත් දසපාරමිතා ගත්තොත් අංක 1ට ඉන්නේ දානය. එහෙම එන්නේ ඇයි? එහෙම එන්නේ සරල තැනින් ගැඹුරට යා යුතු නිසා. බුදුහාමුදුරුවන්ගේ ධර්මය මහ මුහුදක් වගේ. දැන් බලන්න මහ මුහුද ළඟට ගියාම මහ මුහුද එක සැරේට ගැඹුරු නෑනේ.
මූදු වෙරළක් ගාවට ගියාම පොට්ට තමයි ගැඹුරට යන්නේ. නිකන් ඇලකට ගඟකට බහිනවා වගේ නෙවෙයි. ටිකෙන් ටික ගැඹුරට යන්නේ. අන්න ඒ වගේ බුදුහාමුදුරන්ගේ ධර්මය මහා මුහුද වගේ. උන්වහන්සේගේ ධර්මය අනුපිළිවෙලින් ගැඹුරු වෙන්නේ. දැන් ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියා ගත්තාම ඉස්සෙල්ලම කියන්නේ දානය. ඊළඟට සීලය, ඊළඟට භාවනාව. හොඳට ඔයත් කල්පනා කරලා බලන්න. ඔය තුنين දානයයි, සීලයයි, භාවනාවයි කියන කාරණා තුنين වැඩියෙන්ම කරන්න ලේසි මොකක්ද? වැඩියෙන්ම කරන්න ලේසි දන් දෙන එක. නේද? ඒ කියන්නේ දන් දෙන තරමට සිල් සමාදන් වෙන්න තිබුණත් එතකොට සිල් සමාදන් වෙනවටත් වැඩි අමාරුයි. මොකද? භාවනා කරගෙන. නේද? භාවනා කරන්නේ කියලා යන එක නම් ඇත්තයි. යන අය නම් ඕන තරම් ඉන්නවා. කියලා නිදා ගන්න එක නේ ගොඩක් අය කරන්නේ. නේද? ඒකේ ඉතන තරම් ලේසි කාර්යයක් නෙවෙයි. ඉතින් අන්න ඒ වාගේ මේ හැම තැනකදීම දාණය අංක 1ට යොදලා තියෙන්නේ සරල දේ. හැබැයි සරලයි කියලා ලේසියෙන් අතාරින්න හොඳ නැහැ. මොකද සරල දේ දන්නේ නැත්නම් ගැඹුරට යන්නම බැහැ. කෝඩියේදී ඉගෙන ගන්න ආයන්න දැන් ඉගෙන ගත්තේ නැති වුණොත් එයාට ශික්ෂාප පාස් වෙන්නත් බෑ, ඕ ලෙවල්ස් පාස් වෙන්නත් බෑ, ඒ ලෙවල්ස් ලියන්නත් බෑ, විශ්වවිද්‍යාලය යන්නත් බෑ. එතනින් ඉවරයි. අන්නේ වගේ දානය කියන එක පුරුදු නැති කෙනාට කවදාවත් පරිත්‍යාගය දියුණු කරන්න බෑ. එහෙනම් දානය අත්‍යවශ්‍යමයි. දන් දිය යුතුමයි. ඔබට පුළුවන් හැබැයි ඔබ දානය වශයෙන් කරන ක්‍රියාවත් පරිත්‍යාගයක් බවට පරිවර්තනය කරන්න. දානයයි පරිත්‍යාගයයි කියලා අපි දෙකක් විදිහට හැඳින්වුවට එකම ක්‍රියාවේ පැතිකඩ දෙකක් මේක. දෙකෙන්ම වෙන්නේ අතහරින එක. හැබැයි දානයේදී භෞතික දේ අතහැරීම වෙන්නේ. පරිත්‍යාගයේදී අතහරිනවා භෞතිකව වගේම ආධ්‍යාත්මික දේවල්. ආධ්‍යාත්මිකව තියෙන අතහැරීම. මොකක්ද ආධ්‍යාත්මිකව අතහරින්නේ? බැඳීම. දුන්නාම යමක් ඒකට හිතින් තියෙන බැඳීමක් අතහරිනවා. අන්න ඒක තමයි පරිත්‍යාගය කියන්නේ. ලංකාවේ ගොඩාක් අය ගතින් අතහැරියට, ඒ කියන්නේ දන් දුන්නට හිතින් අතහරින්නේ නැහැ. ඒ කියන්නේ පරිත්‍යාගය කරන්නේ නැහැ. ඒ නිසානේ දන් දීලා ඉවර වෙලා පස්සේ පවුලෙන් ඇවිල්ලා පන්සලට ගිහින් තියෙනවද කියලා බලන්න. නේද? මම මේවා පූජා කළා. තියෙනවද කියලා බලන්න. එහෙම කරන්නේ ඇයි? අත්හැරීම කරලා නැති නිසා. දැන් මේ ඉදිරියේම වාඩි වෙලා ඉන්න අපේ රංජිත් කරුණාරත්න මහත්මයා අත්හැරීම පිළිබඳව නූතන යුගයේ ඉතාම හොඳ පරමාදර්ශී චරිතයක්. මොන තරම්නම් මේ ජීවිතය තුළ අත්හැරීම පුරුදු කරලා ඇත්ද? සම්මුත ශාසනයේ දියුණුව වෙනුවෙන් ලංකාවේ විතරක් නෙවෙයි දඹදිව පවා සිද්ධාස්ථාන නගා සිටුවීමට එතුමා මහන්සියෙන් කැපවිලා හම්බ කරගත් ධනිය, ධාර්මික ධනිය පරිත්‍යාග කරලා අත්හැරලා යමක් පූජා කරාට පස්සේ ඒ එතෙන්ම අතහරිනවා. ඉතාම වැදගත් දෙයක්. කොච්චර වටිනවද ඒවා. අන්න ඒ වගේ අපිට කාට හරි යමක් දුන්නහම හිතින් යම් දේවල් තියාගන්න එපා. යම් දේවල් හිතින් අල්ලගන්න එපා. දැන් ඔය සමහර වයසක අම්මලා හරියට දන් දෙන අය ඉන්නවනේ නේද? ඒ දන් දෙන අය දන් දුන්නට අතහරින්නේ නැහැ. ඉතින් දන් දෙන එක ලෝකේ ඒ අයගේ ජීවිත සුවපත් කරන්න, සුගතිගාමී කරන්න ඒ කාන්තෙම උපකාර වෙනවා. දන් දුන්නා. සතර භව ගමන සුවපත් කරන්න. දන් දෙනක උපකාර වෙනවා. හැබැයි දන් දෙනක උපකාර වෙන්නේ නැහැ. මොකටද? සතරින් නිදහස් වෙන්න. ඇයි මම එහෙම කියන්නේ?
බොහෝ දෙනා දන් දුන්නාට භෞතිකව අතහැරියට ඉතින් අතහැරලා නැහැ. ඉතින් අතහැරලා නැති නිසා මොකද වෙන්නේ? හිතේ එකක් එක බැඳෙනවා. දැන් ඔය සමහර අම්මලා නරක නෑ ඒක අපේ සාම්ප්‍රදායික ක්‍රමයක්. එක එක පින්කම් කරලිවල පොත්වල ලියාගෙන ඉන්නවා. පින් පොත කියලා එකකුත් වෙනව නේද? ඒක තියෙනවා මම අට පිළිකර 12ක් පූජා කරලා තියෙනවා. කටින පින්කම් දෙකක් කරලා තියෙනවා. ඒක කියෝ ඉන්නවා ආසාවෙන්. ඒතර ගතින් අතහැරියට මේක ඉතින් අතහැරලක් නෑ පොතෙන් අතහැරලක් නෑ. ඒකනේ මේක පොත කියෝ ඉන්නේ. ඒව කියන හරි සතුටු වෙනවා. දැන් ඔහොම සතුටු වෙන අම්මලාට මං කිව්වොත් ඔය පොතක් බලන අම්මා හරියට දන් දීලා තියෙනවනේ කියලා. ඒතකොට ඒ අම්මලා මොකද කියන්නේ? එහෙමයි ස්වාමීන් වහන්සේ. දෙන්න ධර්මතන ඉතින් ලැබෙන්නේ කියලා කියනවා. දැන් එතකොට මේ දීලා තියෙන්නේ මොකක් නිසාද? ලැබෙන නිසා. එතකොට ඒක හැදෙලින්ම දීමක් නෙවෙයි දීලා ඇදීමක්. නේද? දෙනවා ඊට වැඩි ඇදලා ගන්නවා. එතකොට මොකද මේ දීලා තියෙන්නේ යන තැන හොඳ කරගන්න. නේද? යන තැනකට වැඩක් කරගන්න බෑ කියලා. ඒතර යන තැනකට වැඩක් කරගන්න නම් යන්න තැනක් හදාගන්න ඕන. යන්න තැනක් හදාගන්න ඕන කියන්නේ මොකද? ආයි භවයක් සකස් කරගන්න ඕන. ඉතින් ආයි භවයක් සකස් කරගත්තාම ඒ භවයේ උපදිනෝනේ. ඉතින් ඉපදුනාම ආයි ජාති දුක්, ජරා දුක්, ව්‍යාධි දුක් ආදී සතර දුක් වලට දුරු වෙනවා. හැබැයි දීපු නිසා භවෝග සම්පත් ලැබෙන හොඳ යතීතුරු බල ජීවිත ලබාගෙන සැප බහුල පවුලක ඉපදෙලා ඉන්න පුළුවන්. හැබැයි මොන පවුලක ඉපදුනත් උපදිනකොට ඉපදින්නේ දුක් විඳගෙනනේ. මොනතරම් සල්ලි තියෙන පවුලක වුණත් ලෙඩ වුණොත් දුක් විඳින්න වෙන්නේ නැද්ද? දුප්පත් ළමයෙකුට පොහොසත් ළමයෙකුට දෙන්නේ දතේ කැක්කුමක් හැදුනොත් මෙයාට සල්ලි තියෙන හින්දා කැක්කුම අඩුවෙන් දෙන්න ඕන කියලා කතාවක් නැහැ. දෙන්නටම දැනෙන කැක්කුම එකයි. හොඳ ස්පිරිතාලයකට ගිහිල්ලා බෙහෙත් දාගන්න වෙනම දෙයක්. නමුත් අර ආබාධය නිසා ඇති වෙන වේදනාව දුක මේක තමයි දරා ගන්න ඕනේ. ඒතර මේව ඇති උනේ මොකක් නිසාද? භවයට ආපු නිසා. එහෙනම් ඒ භවයට ආවේ මොකක් නිසාද කියලා බලන්න ඕනේ. භවයට ආවේ ඒකට තියෙන කැමැත්ත නිසා. ඒ කැමැත්තෙන් යම් දේවල් ක්‍රියාකාරකම් කරපු නිසා. ඉතින් කවුරු හරි කෙනෙක් ඔන්න ඔය කරන අතහැරීම පරිත්‍යාගයක් විදියට කරනවා නම් අර විදියට ඕනෑවට වැඩිය සැපවලට ගිජු වෙන්නේ නැතුව හුදෙක් අතහැරීම පිණිසමයි මම මේක කරන්නේ කියලා කල්පනා කළොත් අන්න ඒ තැනත්තා හැදවින්ම සියලු දුක් වලින් නිදහස් වෙන මාවතට පිවිසි කෙනෙක් වෙනවා. ඒ නිසා අතහරින්න කොහොමද අතහරින්න ඕන? අල්ලගන්නේ නැතුව. අල්ලගන්නේ නැතුව අතහැරීම වැදගත් වෙනවා. ඔයක දැකලා ඇති බොහෝ දෙනා වැව්වල තැන් වල මාළු බානවා. දැකලා තියෙනවා දිලී පිටි වලින් මාළු බාන දැකලා තියෙනවා. ඔය මාළු බානකොට ඒ බිලී කොක්කේ අමුණනව කවුරු හරි මොකද්ද ඇමක්. ඔය ඇමට ගොඩක් වෙලාවට ගන්න මොනවද? ඔය ඇමට ගන්න ගොඩාක් වෙලාවට එක්ක පණුවෙක් කඩලා කෑලි වලට පණුවෙක් කෑල්ලක් ගන්නවා. එහෙම නැත්නම් පුංචි මාළුවෙක් අමුණනවා. නේද? ඔහොම අමුණලා බිලී පිට දාලා වතුරට සමහරට පැය ගාණක් හෙල්ලෙන්නේ නැතුව බලාගෙන ඉන්නවා මාළුවෙක් පැටලෙනවා. දැන් මේ මාළු බාන මිනිස්යාගේ හිතේ ඇති වෙන සිතිවිල්ල මොකක්ද? අනේ මේ බිලී පිටේ අමුණු සයිස් එකේම මාළුවෙක් ලැබේවා කියලා හිතන්නේ නෑනේ. ලොකු මාළුවෙක් ලැබේවා නේද? ලංකාවේ ගොඩාක් අය දාන දෙන්නේ මාළු බානවා වගේ තමයි. නේද? ඇයි එහෙම කියන්නේ? දෙන්නේ චුට්ටයි. හැබැයි ගොඩාක් බලාපොරොත්තු වෙනවා. නේද? දැන් ගොඩාක් බලාපොරොත්තු වෙනකොට මොකද වෙන්නේ?
දන්නේම නැතුව හිතේ සංහාව වැඩි වෙනවා. ආශාව වැඩි වෙනවා. ඉතින් දීපු එකේ ප්‍රමාණයට සිදුවීම් පහළ වෙච්ච ස්වභාවය අනුව ලැබෙන්න පුළුවන්. හැබැයි ඒ ලැබෙන්නේ ආශාවත් වැඩි කරගෙන නිසා එයා නිවනින් ටිකක් ඈත් වෙනවා. සැප සම්පත් ලැබුණට යාට නිවනින් ඈත් වෙනවා. බුද්ධිමත් මිනිස්සු තමන් සංසාරේ කරපු පින්කම් නිසා තමන්ට මේ සැප ලැබුණා කියලා තේරුම් අරගෙන ඒ ලැබුණ සැපයක් අත්හැරීම සඳහාම යොදාගෙන නිවනට සමීප වෙනවා. බුද්ධිය නැති අය අපිට ලැබුණේ නැත්තේ සංසාරේ කර්මයක් නිසා කියලා හිතලා ඒ වෙනුවෙන් තව හොඳ කර්ම රැස් කරගන්න ඕන කියන රැස් කරනවා. ඒම රැස් කරලා ඒ ලැබෙන දේට තව කිචු වෙලා අන්තිමේදී නිවනින් ඈත් වෙනවා. එනිසා ඔබ බෞද්ධයෙකු විදියට කල යුත්තේ කුමක්ද? නිවනින් ඈත් වීම නෙවෙයි, නිවනට සමීප වෙන විදියට කටයුතු කරන්න පුරුදු වෙන එක. එනිසා පින්වත්නි, පුළුවන් තරම් ඉඩ ලැබිච්ච හැම මොහොතකදීම අපහැරීම පුරුදු කරන්න. පොඩි කාලේ ඉඳලා පුරුදු කරන්න. සාමාන්‍යයෙන් අපේ සමාජෙ පොඩි කාලේ ඉඳලා පුරුදු කරන්නේ ඉතුරු කිරීම සහ එකතු කිරීම කියන එක. කැපවීමක් දීලා තියෙනවා. එකතු කිරීමයි ඉතුරු කිරීමයි ගැටලුවක් නෑ. අනාගතයේ යම් කිසි කාර්යයක් සඳහා හොඳ ආයෝජනයකට යොදවන්න ගැටලුවක් නෑ. දියුණු වීමේදී අවශ්‍ය වෙනවා. නමුත් ඒ එක්තම ඒ ඉතුරු කරන දේ ගැන ඔබ කල්පනා කරන්න ඕන. මේවා උනත් හැමදාම එලෙසින්ම පවතින්නේ නෑ. නැති වෙන්න පුළුවන් කියන නිසා. මේවා නැති විය හැකි කියන මානසිකත්වයෙන් උනත් එකතු කරන්න. ඇයි එහෙම වෙන්න ඕන? හදිසියවත් නැති වුණොත් එකතු කරපු එක ගැන හිතලා අඬාවෙන්නේ නෑ. දුක් වෙන්නේ නෑ. දැන් බලන්න සමහර මහ විශාල බලාපොරොත්තු තියාගෙන ඔය වගේ එකතු කරලා අන්තිමේදී හදිසියෙන් හරි විනාශ වෙලා ගිය ගම් වතුරට අවුරුණු නාය ගියු වෙනස් වෙන ඉන්නින් හරි මොනවද විනාශ වුණු දරාන්න බැරි දුකක් ඇති වෙන වෙලාවට. අන්නේ මානසිකත්වය අර ඉන්නින් පිච්චෙන දුකට වැඩි දුකක් ඔබට උරුම කරනවා. ඒ නිසා එහෙම වෙන්නේ නැති වෙන්න පොඩි කාලවල ටික අතහරින්න. අපි පින්නතුනි මේ ලෝකයේ අවුරුදු 500ක් 1000ක් ජීවත් වෙන්න ආපු අය නෙවෙයි. අපි බොහොම කෙටි කාලයක ඉන්නේ. අවුරුදු 100ක් ජීවත් වෙයි කියලා කාටද කියන්න පුළුවන්. මහ විශාල බලාපොරොත්තු තියාගෙන මම මේ අවුරුද්ද මෙහෙම කරනවා, ඉදිරි අවුරුදු වල මෙහෙම කරනවා ආදී වශයෙන් හිතාගෙන හිටියක් අපි නොහිතන විදිහටයි බොහෝ දිනාගේ ජීවිත අවසන් වෙන්නේ. ඉතින් මේ ලෝකේ ඉන්න බොහෝ දෙනා ගැන කල්පනා කරලා බැලුවොත් ඒ අය හම්බ කරපු දේවල් හරියට පරිභෝග කරන්නේ නැතුවයි ඒ අයට මිය දෙන්න වෙලා තියෙන්නේ. හොඳට කල්පනා කරලා බලන්න. අපටත් එහෙම උරුම නොවේයි කියලා කාටවත් සහතික කරන්න පුළුවන් කමක් නැහැ. ඒ යථාර්ථය අපි හොඳට තේරුම් ගන්න ඕන. තේරුම් අරගෙන අතහැරීමට මනස හොඳට පුරුදු කර ගන්න ඕන. ඒක ඉතාම වැදගත් දෙයක්. දැන් බලන්න මේ ලෝකේ ජීවත් වෙච්ච මිනිස්සු සියලු දේවල් අතහැරලා ගිහිල්ලා තියෙනවානේ බොහෝ දෙනා. මේ ලෝකේ හිටපු රාජ මහා මාත්‍යාදීන් මොනතරම් රාජ්‍යයන් අතහැරලා ගිහිල්ලා තියෙනවද? මාලිගාවන් අතහැරලා ගිහිල්ලා තියෙනවද? ඒ අය මැරෙනකොට කිසිවක් අරගෙන ගිහිල්ලා නැහැ. අපිට ගත්ත හැම දෙයක්ම දාලා ගිහිල්ලා තියෙනවා. එහෙනම් ඒක අපිට උරුමයි. එනිසා අපි තේරුම් ගන්න ඕන මේවා තියෙනකන් අපි පරිහරණය කළ යුතු තමයි. හැබැයි මේවා කවු වෙලාවක හරි අතහරින්න වෙනවා කියන හැඟීමෙන් දැනගෙන කටයුතු කරන්න. ඒ නිසා ඔබ කල යුත්තේ කුමක්ද? යමක් කරාට පස්සේ ඒක ඉතිනුත් අතහැරලා දාන්න. ඒක ඔබට නිවන් මාර්ගට උපකාර වෙනවා.
උදව්වක් උපකාරයක් කරත් එහෙමයි. එහෙම නැතුව වෙන බලාපොරොත්තු ඔබ හිතේ තියාගත්තොත් අන්තිමට දුකයි. දැන් ඔය සමහර අය ඉන්නෝ එක එක්කෙනාට උදව් කරන අය. එහෙම උදව් කරන අය මෙහෙම කතාවක් කියනවා. මොකද කියන කතාව? මේ මිනිස්සුන්ට ඉතින් මම හරියට උදව් කරනවා. මේ මිනිස්සුන්ගෙන් මම මොනවත් බලාපොරොත්තු වෙන්නේ නැහැ. හැබැයි ඉතින් මං කරපු බව හිතේ තිබ්බොත් ඒ ඇති කියලා. ඒකත් බලාපොරොත්තු වෙන්නේ අනවශ්‍ය නේද? දැන් බැරි වෙලාවක් අතර මිනිස්සුන්ගේ හිතේ තිබෙන්නේ නැති වුණොත් ඔන්න අපිට දුකයි. හරියට දුකයි. ගුණමතු මිනිස්සු අසත්පුරුෂයා මතක නැහැ මං කරපුවා. ඔය ආදිවසින් කිය පණිනෝ ගෙදෙනවා. ඒ මොකක් නිසාද? අල්ලගත්ත නිසා. එනිසා අතහරින්න පුරුදු වෙන්න. මෙහෙම කිව්වහම සමහර අය කියන ස්වාමීන් වහන්සේ මම අතහරින්න සූදානම් වෙන්නේ. කොච්චරද කියනවා මම මරණයට සූදානම්. කොහොමද කියන්නේ? නෑ මම මරණයට අවශ්‍ය කරන වියදම් ඔක්කොම වෙන් කරලා තියලා තියෙනවා. මල් ශාලාවට පැකේජ් එකටම ගෙවලා තියෙනවා. දැන් කොළඹ පැත්තේ වනේ නේද? පැකේජ් එකටම ඔක්කොම කරගන්න පුළුවන්. ආමුදුරෝ මේ පැකේජ් එකේ ඉන්නවා. පාන්දුමුලට වදින ආමුදුරන්ට දෙන පිළිකරයි අර මොනවාද ඔරිජිනල් බාරි බෝතල් ටිකයි ඒ ඔක්කොම අර තියෙන පැකේජ් එකේ තියෙනවා. මල් ශාලාවට සල්ලි ගෙවලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි ස්වාමීන් වහන්සේ මම ලාස්ට් විල් එකකුත් ලියලා තියෙනවා. අවසාන කැමැති පත්‍රය. ඒකේ තියෙනවා නරුකට පස්සේ කරන්න ඕනේ ඒවා. මොනවද? අන්දන්න ඕනේ ඇඳුම, ෆුල් සූට් එකද, එහෙම නැත්නම් නැෂනල් එකද මොකක්ද අන්දන්න ඕන. ඊට පස්සේ දාන්න ඕන කොඩි ප්‍රමාණය, ගේන්න ඕන මල් වඩම් ප්‍රමාණය, වඩම්මන්න ඕන ආමුදුරු. ඒ ඔක්කොම ලියලා තියෙනවා ආදී වශයෙන් කියලා. ඒ නිසා මම මරණයට සූදානම් කියනවා. පින්වත් මේ කියලා මරණයට සූදානම් වෙනවා කියන්නේ. දැන් කොහොම ලියලා තියලා ඔය විදිහටම වැඩේ කියලා කවුද දන්නේ? නේ? දැන් බලන්න අර සුනාමියේ මිනිස්සු මැරුණා. දැන් ඔය අවසාන කැමැති පත්‍ර ලියපු කී දෙනෙක් නම් ඔය සුනාමියට අවුල් මැරින්නේ? දැන් මේ අයට අඳන්න පුළුවන් වුණා. මල් වඩමක්වත් තියාගන්න පුළුවන් වුණා. කවුද දන්නේ කොහොමද කියලා? ඒ වනවච්ච මානසික දැනීම. ඒ විදිහින් අල්ලාගෙන මලගිනියක් අල්ල ගන්නවා මරුණට පස්සේ. මරුණට පස්සේ බින්දාති කළු බල්ල ගෑවත් එක සුදු බල්ල ගෑවත් එක. ඕක කවුද දන්නේ? ඒවා අනවශ්‍ය දැනීම්, අනවශ්‍ය අල්ලාගෙන. ඒව නෙවෙයි අතහැරීම කියලා කියන්නේ. අතහැරීම හොඳට ඔබ වටහා ගන්න. ඒ නිසා මේ මෘතදේහයටවත් ඕනවන වෙලෙන් මෙහෙම කරන්න කියලා නියෝග පනවන්න ඕනේ. ඒ ණය කරගන්න දෙයක් කරගත්තා. හැබැයි ඔබ ජීවත් වෙන කාලය තුළ ප්‍රායෝගිකව පුරුදු කරලා තිබුණොත් සරල පැවැත්ම, ක්‍රමානුකූල භාවය ඔබේ ජීවිතය තුළ පුරුදු කරලා තිබුණොත් ඔබ පුරුදු කරපු දේ ඔබේ දරුවන්ට දැනෙන්නට, ඉගෙන ගන්නට චරිතාදර්ශයෙන්ම ඔබ පෙන්නලා තිබුණොත් ඒ අය අවශ්‍ය තැනට සුදුසු වෙලාවට කරයි. එහෙම නැතුව යම් නීති රීති පනවලා කොළ කෑලි කඩදාසි ලියලා එල්ලලා දිවුවොත් වෙන්නේ අර ජීවත් වෙලා ඉන්න ළමයි කරයි බයට. ඇයි මිස් කරේ නැතුනොත් තාත්තා කරේ දේලා ඇවිල්ලා ගහයි. අම්මා බෙරේලා ගහයි කියන බයටයි ඒක කරන්නේ. වෙන දෙයකට නෙවෙයි. අන්න ඒ නිසා ඔබ හිතන්නේ පා අතහරිනවා කියලා කියන්නේ ඒ වගේ දේවල්. අතහරින්න ඒකට වැඩි ගැඹුරු විදිහට ඇති වෙනවා. මේ භෞතික දේවල් වලට තියෙන කැමැත්ත අතහරිනවා වගේම ආධ්‍යාත්මිකව ඇති වෙන බැඳීම් ටික අතහැර ගන්න පුරුදු වෙන්න. ගතින් අතහරිනවා වගේම සිතින් අතහරින්න පුරුදු වෙන්න. එහෙම අතහැරියොත් ඔබට දුකක් නැහැ. අවසාන වශයෙන් මම පුංචි කතාවක් කියලා දේශනාව හමාර කරනවා. අපි පන්සලේ දායක මහතුරු එකතු කරගෙන විවිධ සමාජ සේවා කටයුතු කරන අපේ පන්සලේ තියෙන ධම්මදීප බදනම කියන සංවිධානය. ගොඩාක් ප්‍රජා සේවාවන් කරන. ඉතින් එක දවසක් අනුරාධපුරයේ පැත්තේ ඉන්න නාමතුරු නම
මට ඇවිල්ලා මතක් කළා ස්වාමීන් වහන්සේ අපේ ගමේ වැව කැඩිලා වැව සොරුඹු කැඩිලා කලත් යාවේ තියෙන ගම නෙළුම්කන්දි කියලා ගම වැව සොරුඹු කැඩිලා ගමේ මිනිස්සුන්ට ගොවිතැන් කරගන්න නෑ ඒ විතරක් නෙවෙයි නාගන්න දැනකුත් නෑ හරියට ගොඩක් අය වැව ගැම්මින් වැටිලා තුවාල වෙලා තියෙනවා උදව් කරන්න හදාගන්න හාමුදුරන් ඉල්ලීම පරිදි අපි වැව හැදුවා ලක්ෂ ගණනාවක් වියදම් කරන ඊටාම ලක්ෂණ නාන සුදු පොලක් හදලා ඒ වගේම බොහොම හොඳින් වැවතරව හදලා පරිත්‍යාග කළා උත්සවේ කුත්තේ. ඔහොම තුනාන් පස්සේ අවුරුද්දක් සමාරක් ගත වුණා. එහෙම ගත වෙනකොට මම විදිහින් අනුරාධපුරේ විතර වඩිනවා. මට හිතුණා නෙළුම් කන්නේ වැව බලන්න අනුරාධපුරේ කියන්නේ වැව වැඩි රාජ්‍යයක්. ලස්සන වැව ගොඩාක් තියෙනවා. තිසා වැව, කලා වැව, ඊළඟට බස්සවක් කුළුම වැව, ඔය ආදී වශයෙන් නුවර වැව, විවිධ වැව තියෙනවා. මෙච්චර ලස්සන වැව තියෙද්දි මට හිතුනේම නෙළුම් කන්නේ වැව බලන්න. ඇයි එහෙම හිතුනේ? අපි හදලා දුන්න වැව කියන ඉතින් කිවිද බැඳීම නිසා. වැව බලන්න යනකොට නානතොරු පොලේ කවුරුත් නැහැ. ඒක එහයින් ටිකකින් මට පොඩි බහගෙන නානවා. නානායකින් යහුවාම ඇයි මෙතන නාන්නේ කියලා ජපන් ජබල තියෙන ඊට නාන්න බැහැ. දැන් මේ සිමෙන්ති මොකද කොන්ක්‍රීට් දාලා හදපු තැන. ඒ ටික ඉවත් කරගෙන නාන්නේ නැතුව වෙන මඩ ගොඩක බහනවා. ඉතින් මට හරි දුකක් ඇති වුණා අපරාධි අපේ මහන්සිය කියලා. ඉතින් එන ගමනේ මම කල්පනා කළා ඇයි මම මේ වැවක බලන්න ආවේ? මේ වැව බලන්න ආවේ අපි හදලා දීපු වැව කියලා. ඉතින් බැලුන නිසා අල්ලගත්ත නිසා. මෙච්චර වැව තියෙද්දි මේ වැව බලන්න ආවේ නිසා. අන්තිමේදී ඒ බැඳීමෙන් ඇවිල්ලා බලපු වැව මට උරුම කරලා දුන්නේ මොකද්ද? ඉබේ දුක විතරයි. ඇයි අනිත් වැව වල ඔහොම බහැලා නානකොට මිනිස්සුන් ගැන දුකක් ඇති වුණේ නැත්තේ කනගාටුවක් තරහක් ආවේ නැත්තේ? ඒවා අපි හදලා දීපු වැව නෙමෙයි. එහෙනම් මෙතෙන්දි මම තීරුම් ගත්තා මෙතනට මං ආවේ බැඳුන නිසා. ආව නිසා ඒ දැක්ක සිද්ධියෙන් දුකක් ඇතිවෙන්නේ නැහැ. එහෙනම් වරද තියෙන්නේ මිනිස්සුන් නෙවෙයි. මගේ හිතේ ඇති වෙච්ච දුකට වගකීම වෙන්නේ මමමයි කියලා මම තේරුම් ගත්තා. එදයින් පස්සේ මොනවා හරි හදලා දුන්නොත් ආයි පලාත යන්නේ නැහැ කියන විතර. අන්න ඒ වගේ ඔබේ හිතේ ඇති වෙන දුක වේදනාව තුනී කරගන්න නම් දතින්සේ සිතින් දාහරින්න පුරුදු. වඩා උපයෝගීතාවයේ තියෙන දේ හොයලා බලලා කිරීම වැදගත් වෙනවා වගේම හොඳට උත්සාහයෙන් උනන්දුවෙන් කැපවීමෙන් මේ අතහැරීම පුරුදු කරනවා. පොඩ්ඩ ඔබ අතහරිනදී පිටවන්නේ ඔබේ ජීවිතයටම මහත් ශක්තියක් සපයයි. ඒ නිසා මේක එදිනෙදා ජීවිතය තුළින් පටන් ගන්න. කොහොමද අතහරින්නේ? ඔබට මම මෙහෙම යෝජනා කරන්න. හැමදාම බලන දෙවිනාට්‍ය ටිකක් තියෙන්න පුළුවන්. පැය දෙක තුනක එක දිගට පුටුවේ වාඩි වෙලා බලන්න. පුටුවේ නැගිටලා යන්න දෙන්නේ නැති නාට්‍ය ටික. දවසකට එක නාට්‍යයක් විතර බලන්න තුමින් උත්සාහ කරන්න බලන්න. එහෙම කරනකොට ඔබට ඇහැ පිනවන්න තියෙන කැමැත්ත ටික අතහැර ගන්න පුළුවන්. ඔබ හොයා කන ප්‍රියජනක කෑමක් තියෙන්න පුළුවන්. සතියකට එක සැරයක් ඔය කන්න ඒ කෑම කන්න තියෙන ආකාරව අතහරින්න. ඒ කියන්නේ නොකයින්නේ තීරික නෙවෙයි. පස්සේ කවදාහරි කන්න පුළුවන්. මේක අභ්‍යාසයක් විදිහට කරන්න. ඔබ කැමැත්තෙන් කරන ඒ දේ එක සතියකට අතහරින්න. ඔබ කැමැතිම සුවඳක් දෙන්න පුළුවන්. ඒ සුවඳ එක සතියක් පාවිච්චි නොකර ඉන්න උත්සාහ කරන්න. ඔබ කැමැතිම අහන්න කැමැතිම ප්‍රියකරක සින්දුවක් දෙන්න පුළුවන්. ඒ සින්දුව නිතරම අහන්න ප්‍රිය කරන එක දවසකට අහන එක නවත්තන්න. ඔන්න ඔය විදිහට ඔබ ටික ටික පුරුදු නොදු උත්සාහ කළොත්
ඔබට ඒ අතහැරීම ඕන මොහොතක කරන්න පුළුවන්. ඔබ වමනාවෙන් හොයාගෙන නොගිය බාහිර සමාජයේ මිනිස්සු ඔබ පෙළඹවුවා. ඔබට අවශ්‍ය තැනදී අතහරින්න පුළුවන් හැකියාව ඒකාන්තයෙන් උදා වෙනවා. එතනයි පිටවත් හැනසෙල්ල තියෙනවා. අන්න එහෙම අතහැරලා යන්න පුළුවන් මානසිකත්වයක් අපි දැන්ම ඉඳලා හදාගන්න. ඇයි එහෙම කරන්නේ? අපි මොනවා ඇතුව මේ ලෝකේ ජීවත් වුණා කවදා කොයි වෙලාවෙ මොන ආකාරයකින් මේ ලෝකේ අතහරින්න වේද කියලා අපි දන්නේ නැහැ. අනේ නිසා ඒ ලෝකේ අතහරින්න වෙන වෙලාවට ලෝකේ තියෙන හැම එකක්ම උස්සගෙන යන්න හැදුවොත් ඔබට බරක් දැනේ. ඔබට අපහසුවක් දැනේ. ඔබට ලෝකේ දාලා යන්න බෑ කියන හිතේ. එහෙම හිතන වෙලාවට ඔබට දැනෙන දුක දැඩි. අන්නේ ඒ දැඩි දුක සැහැල්ලු කරගන්නට නම්, තුනී කරගන්නට නම් සැහැල්ලුවෙන් අතහැරීම ටික පුරුදු කරන්න. ඒ සඳහා ප්‍රායෝගික ජීවිතයේ පුරුදුවත් තරම් කටයුතු කරන්න. එහෙම පුරුදු කරන කෙනාට කවදා හරි දවසක පංචස්කන්ධයට තියෙන උපාදානයද අත්හැරීමයි. කවදා හරි දවසක මේ පංචස්කන්ධයට තියෙන උපාදානය අත්හැරියොත් එයයි පරිත්‍යාගයේ උපරිමය. එහෙම පංචස්කන්ධයට තියෙන උපාදානය ඔබ අත්හැරියොත් ඔබ ජාතිය අත්හැරිය වෙනවා, ජරාව අත්හැරිය වෙනවා, ව්‍යාධිය අත්හැරිය වෙනවා, මරණය අත්හැරිය වෙනවා, දුක අත්හැරිය වෙනවා. එහෙනම් මේ දුක ඔබට ලැබිලා තියෙන්නේ ඔබේ වමනාවෙන් අල්ලගත්ත නිසා. කැමැත්තෙන් මේ පංචස්කන්ධය අල්ලගත්ත නිසායි මේ පංචස්කන්ධයේ තියෙන උපාදානය ඔබ අත්හැරියොත් සියලු දුක් අත්හැරියා. සියලු දුකින් නිදහස් වුණා. අන්නේ සඳහා මේ අත්හැරීම කියන එක ප්‍රායෝගිකව පුරුදු කරන්න. ඒ ප්‍රායෝගික පිළිවෙල වැඩ පිළිවෙලේ සමාරම්භක අවස්ථාව තමයි දානය. ඉන්සා පුළුවන් තරම් හොඳට ගන්න. ඉත ලැබෙන මොහොතක බුද්ධ සතිකුට හරි දානයක් දෙන්න. ආමුදුරු මොනේ නේ වෙනස් වෙනත් අය වුණේ. එදිනෙදා දාන දෙන්න. බුදුහාමුදුරු දේශනා කරනවනේ බලන්න. කවුරු හරි කෙනෙක් කන්නගත්ත බත්පතේ කොටසක් බත් කටක් හරි කමක් නැහැ. තව කාට හරි කෙනෙකුට දෙනවනම් ඒකත් දාන්න. ඒ විතරද? බුදුහාමුදුරු දේශනා කළා තියෙනවා. කවුරු හරි කෙනෙක් කෑම කාලේ වරුණාට පස්සේ පිඟාන හොදලා ඉදුල් වතුර ටික විසිකරන්නේ. හිතනවා මේ ඉදුල් වතුර දින ඉදුල් කෑල්ලක් කාලා පුංචි කූඹියක් හරි දුවපත් වේවා කියලා ඒකත් දාන්න. ඒකත් අතහැරීම. බැරිද ඔබ කරන්නේ? කොච්චර නම් පිඟාන හොදලා විසිකරනවා ඉදුල් වතුර. හත් කුටි හොදලා කොච්චර විසිකරනවද? ඇයි හිතන්න බැරි? තවම හිතුවොත් ඒ දාන චේතනාව පුරුදු වෙන්නේ නැද්ද? ඕනතරම් පුරුදු කරගන්න පුළුවන්. පිඟාන හොදලා ඒ විදිහට හිතන්න බැරිද? පුළුවන්. එහෙම දන් දෙන්න පුළුවන්. කැම කාලේ වල පිඟාන හොදලා ඉවර පිටි කරනකොට ඉදුල් වතුර ටික එන්නේ හිතා. හැබැයි ඉතින් පිඟාන ඉදුල් ඉතුරු වෙලා තියෙන උන කාබුදාන්නේ. නේද? ඉතින් එහෙම නැත්නම් කරන්න බැරි එකක් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ප්‍රායෝගිකව මේ අතහැරීම පුරුදු කළොත් ඔබට ඔබේ ජීවිත සැනසෙලිදා ජීවිත බවට පත් කරගන්න පුළුවන්. එහෙම අතහරින අයද දෙවියෝ හරියට ප්‍රිය කරනවා. දෙවියෝ හරියට ආශිර්වාද කරනවා. දෙවියෝ හරි කැමති එවන් අය Taman ළඟට එනවට. ඒ නිසා එහෙම එන්නට අවශ්‍ය වෙන විදිහට ඒ දේව ආශිර්වාදය උන්ට ලබා දෙනවා. ඉතින් එලෙසින් කටයුතු කරන්න පින්වත් ඔබ හැමදෙනාම උත්සාහවත් වෙන්න. අන්න ඒ සඳහා පින්වත් ඔබ හැමද මේ අනුශාසනාව උපකාරයක්ම වේවා කියලා අපි ඉතින් ප්‍රාර්ථනා කරනවා. කල් වේලා ගත වෙච්ච නිසා වෙනද වගේ මම බණේ පස්සේ රිවිෂන් දෙන්නේ නැහැ. අද සරලව කිව්වොත් මම කියලා දුන්නේ අතහැරීම පිළිබඳවයි. ලෝකේ අපි පරිහරණය කරන ප්‍රියමනාප සියලු දේ වෙන් වෙන්න සිද්ධ වෙන බව වටහාගත් පුද්ගලයා
එවන් දේවල් අතහරින්න වෙන බව තේරුම් අරගෙන ඒ අතහැරීම පුරු කර ගන්නවා. අතහැරීමේ ප්‍රාරම්භක අවස්ථාව වන දානයෙන් පටන් අරගෙන පරිත්‍යාගය දක්වාම කටයුතු කරනවා. පරිත්‍යාගය කියන්නේ දානීය තරම් සරල වූ දෙයක් නෙවෙයි. පරිත්‍යාගය කියන්නේ ගතින් සේම සිතින් අතහැරීමයි. සිතින් අතහරින අතහැරීම අතර උපරිම අතහැරීම තමයි පංචස්කන්ධයේ තියෙන උපාදානය අතහරින එක. පංචස්කන්ධයේ තියෙන උපාදානය අතහල කෙනා තමයි සියලු දුක් අතහල සියලු දුකින් නිදහස් වූ පුද්ගලයා බවට පත් වෙන්නේ. අන්නේ ඒ තත්වයට පත් වෙනකන් ඔබ සතුටේ ඔබට කවදා හරි දාලා යන්න වෙන බව තේරුම් අරගෙන ඒ අතහැරීමට මනස පුරුදු කර ගැනීම ඔබ විසින් කළ යුතු පවතිනවා. එලෙසින් කටයුතු කරන්න පින්වත් හැම දිනාටම ශක්තිය, ධෛර්යය, වාසනාව උදා වේවා කියලා විසින් ප්‍රාර්ථනා කරනවා. ආකාශත්තා චුම්මත්තා දේවානාගා මහිත්‍තිකා පුඤ්ඤං සම්නමෝදිत्वा චිරං රක්ඛන්තු සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා ධර්ම ශ්‍රවණාන් සංසීන් හැම දුක්ඛ නිවන් සුව සැලසේවා. පින්වත්නි